समन्ता चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्य सुनन्तु सग्गमुक्कदं ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස චක්කුං කෝ භික්ඛවේ අනිච්චතෝ ඥානතෝ පස්සතෝ මිච්ඡාදිට්ඨි පහීයති රූපේ අනිච්චතෝ ඥානතෝ පස්සතෝ මිච්ඡාදිට්ඨි පහීයති චක්කු විඤ්ඤාණං ඥානතෝ අනිච්චතෝ ඥානතෝ පස්සතෝ මිච්ඡාදිට්ඨි පහීයති චක්කු සම්පස්සං අනිච්චතෝ ඥානතෝ පස්සතෝ මිච්ඡාදිට්ඨි පහීයති ඒ අපගේ ශාස්ත්‍ර වූ සම්මා සම්බුදුරජාණන් වහන්සේට අප හැම දිනාගේම නමස්කාරය වේවා. සුපින්වත්නි, ඔබ හැම දිනාම අදත් ඊටාම ශ්‍රද්ධාවෙන් බලාපොරොත්තු වන්නේ ධර්ම ශ්‍රවණය කරන්නටයි, බණ අහන්නටයි. පින්වත්නි, මේ ලෝකේ විවිධාය අපට හමු වෙනවා, විවිධාය අපට මුණ ගැහෙනවා, විවිධාකාරයේ පිරිස් එක්ක අපේ ගනුදෙනුව අපි සිද්ධ කරනවා. මේ ලෝකේ හමුවීම් සහ වෙන්වීම් එක්ක අපේ ජීවිතේ ඉදිරියට දෝලණය වෙවි හැලහැප්පිලි මැද්දේ ගලාගෙන යනවා. ඊට පස්සේ මේ ජීවිතේ ආය භවයෙන් වැහිලා ගිහින් ආයෙත් ජීවිතයකට විවෘත වෙලා ඒ ජීවිතයේ දුක්ඛම් කටළු විවිධාකාර සම්බාධක මැද්දේ ගලාගෙන යනවා. ඊට පස්සේ තවත් පිටුවක් පෙරලෙනවා අපිට. ඒතර අර කලින් පිටුව වැහිලා ගියා. ඒක භවයෙන් වැහුණා, අපිට මොකක්වත් තේරෙන්නේ නැහැ. ඒ තේරෙන්නේ නැති ජීවිතය ඇස්සේ අපට නැවතත් බුදුරජාණන් වහන්සේගේ බුද්ධ වචනය මුණ නොගැහිම මුල් කරගෙනම නැවතත් දුක්ඛම් කටළු සමග අපේ ජීවිතේ ගෙවිලා යනවා. ඒතර මේ විදිහට ගලාගෙන යන ජීවිතයේ ලෝකේ හමුවීම් සහ වෙන්වීම් අතර හොඳම හමුවීම මුණ ගැහෙන්නේ බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ තුලින්. ලෝකේ හොඳම හමුවීම තමයි තමන්ට තමන්ව හමු වෙන එක. අපිට මෙච්චර කල් හම්බුනේ අපිට ඒ කියන්නේ තමන්ගේ ජීවිතේට තමන්ව මුණ ගැහුන්නේ නැහැ. ලෝකේ ඉස්තරම්ම හමුවීම, ලෝකේ විශිෂ්ටතම හමුවීම, ලෝකේ ප්‍රශස්ත හමුවීම තමයි තමන්ට තමන්ව හමු වෙන එක. එතකොට තමන්ට තමන් හමු වුණාට පස්සේ මේ අර්බුදේ සමනය කරගෙන, මේ අර්බුදේ විසඳාගෙන, මේ ගැටලුව සම්පූර්ණයෙන්ම විසඳ ගන්න පුළුවන්. මොකද මේක තමන්ගේ ගැටලුවක්නේ. එතකොට තමන්ට තමන්ව හමු වෙන්නේ බුද්ධ ශාසනයක් තුල විතරයි. තමන්ට තමන්ව හමු වීමේ වැඩපිළිවෙල පෙන්වා දෙන්නේ බුදු සමයක් විතරයි. ඒ නිසා තමන්ට තමන් හමු වෙන ඊතා සුන්දර ධර්මයක් බවට අද මේ දේශනාවත් ඔබට උපකාර වේවා කියලා අපි අදිෂ්ඨාන කරනවා. එතකොට මිනිස්සෙගේ අභ්‍යන්තර ක්‍රියාවලිය, මිනිසුන්ගේ ජන ජීවිතය ගතවන ආකෘතිය තමන්ට තමන්ව හමු වීමට බලපෑමක් නැහැ. ඒ කියන්නේ මිනිස්සු ආර්ථිකයක් පස්සේ, ධනවත්කමක් පස්සේ වේගෙන් හඹාගෙන යනවා. ඒ හඹාගෙන යනකොට මේ ආධ්‍යාත්මිකව දිලින්දෙක් වෙන ආධ්‍යාත්මික දිලුම් දෙක්වීම අතිශය භයානක අවස්ථාවක්. මිනිස්සෙක් ධනෙන් දිලිඳු වීම මහා ලොකු දෙයක් නෙමෙයි, ඒක ඊටාම සුළු දෙයක්. ඒ කියන්නේ ආර්ථිකයෙන් කඩා වැටීම, ආර්ථික දරිද්‍රතාවයකට මුහුණ දෙන එක මහා ප්‍රශස්ත අවස්ථාවක් නෙමෙයි. ඒක අතිශය මේ ප්‍රාථමික අවස්ථාවක්. ඒක බොහොම ස්වල්ප දෙයක්. හැබැයි ප්‍රඥාවෙන් යම් කෙනෙක් දිලිඳු වුණොත් මේක මහා විපතක්. හේතුව
ප්‍රඥාවෙන් දිලිඳු වුණොත් අර අපි මුලින් කියපු මේ ලෝකේ සුන්දරම හමුවීම හමු වෙන්නේ නැහැ. මොකද්ද සුන්දරම හමුවීම? සුන්දරම හමුවීම තමයි තමන්ට තමන්ව මුණ ගැහෙන එක. තමන්ට තමන්ව හමු වෙන එක. ඒතකොට තමන්ට තමන්ව හමු වෙන්නේ ආධ්‍යාත්මීය පරීක්ෂා කිරීම මත මිසක් ආර්ථිකය පරීක්ෂා කිරීම මත නෙමෙයි. එතකොට ලෝකයේ මිත්‍යා දෘෂ්ටියට බැහැගත් ජනයාට සම්මාදිට්ඨික වීම පිණිස බුදු කෙනෙක්ගේ බුද්ධ වචනේ අපට පරිහරණය කරන්න පුළුවන් වුණොත්, බුදු කෙනෙක්ගේ බුද්ධ වචනේ අපට ගවේෂණය කරන්න පුළුවන් වුණොත්, බුදු වචනේ පිළිබඳ විමසිලිමත් වෙන්න පුළුවන් වුණොත්, ඒ විමසිලිමත් වන ජීවිතේ බොහොම ශාන්ත වූ ප්‍රණීත වූ ජීවිතයක් බවට පත් වෙන්න උදව් වෙනවා. දැන් අද ඔබට දේශනා කරන දේශනාවට අපට මාතෘකාව ලැබිලා තියෙන්නේ මිච්ඡාදිට්ඨි පහාන සූත්‍රය. මිච්ඡාදිට්ඨි පහාන සූත්‍රයේ පින්වත්නි අන්තර්ගත වෙන්නේ සංයුක්ත නිකායට. සංයුක්ත නිකායේ තියෙනවා සලායතන වර්ගය කියලා වෙනම වර්ගයක්. ඒ සලායතන වර්ගයේ තියෙනවා මිච්ඡාදිට්ඨි පහාන සූත්‍රය. මිත්‍යා දෘෂ්ටිය ප්‍රහාණය කිරීම ගැන වදාළ දේශනාව. එතකොට මිත්‍යා දෘෂ්ටිය ප්‍රහාණය කිරීම වැදගත් වෙන්නේ මිත්‍යා දෘෂ්ටියට එළඹගත් ශ්‍රාවකයා අනාරක්ෂිතයි. එතකොට අනාරක්ෂිතයි කියලා කියන්නේ මිත්‍යා දෘෂ්ටියම ඔබව ආයෙත් බබයෙන් වැහෙනකොට ඔබව නිරේට අරගෙන යන්න පුළුවන්. പ്രേත ලෝකෙට අරන් යන්න පුළුවන්. ඔය අතර සුගතියකට යන්නත් පුළුවන්. මේක ගැඹුරින් කතා කරනකොට, ගැඹුරින් විමසනකොට, ගැඹුරින් මේ බුදු කෙනෙක්ගේ බුද්ධ වචනේ පිළිබඳ පරීක්ෂා කරලා බලනකොට, ගලපලා බලනකොට අපට තේරෙනවා යම් කෙනෙක් සුගතියට යෑම පිණිස සැලසුම් කරනවා නම්, එහෙමත් නැත්නම් ආයෙ මිනිහෙක් වෙනවා නම් හොඳයි, දිව්‍ය ලෝකේ යන්න තියනවා නම් හොඳයි, එහෙමත් නැත්නම් මේ වගේම දරුමල්ලු ටිකක් එක්ක ජීවිතේ ගෙවන්න පුළුවන් නම් හොඳයි. මෙහෙම කතා ගොඩාක් ආවත් එතනක් තියෙනවා මිත්‍යා දෘෂ්ටි. හේතුව තමයි යාට උමනාව තියෙනවා භවයට ඇදිලා යන්න. ඒ කියන්නේ නිරේ නම් එපා, දිව්‍ය ලෝකේ නම් හොඳයි වගේ අදහසක් තියෙනවා. പ്രേත ලෝකේ නම් එපා. හැබැයි මේ සුගතිගාමි වෙන්න චාතුම් මහරජිකේ තාවතින්සේ යාමේ තුසිතයට යන්න හොඳයි කියලා හිතනවා නම් එතනත් පින්වත්නි ගැඹුරින් බලනකොට මේ දෘෂ්ටියේ අරුබුදයක් තියෙනවා. මොකද හේතුව තමයි මේ පිනත් අතහැරලා දාපු තැනක තමයි බුදු කෙනෙක්ගේ ධර්මයේ නවතින්නේ. පිනත් ප්‍රහාණය කරන්න ඕන. හරියට මිත්‍යා දෘෂ්ටිය ප්‍රහාණය කරනවා වගේ බුදුසසුනේ අග්‍රඵලය දායාද කරගන්න ශ්‍රාවකෙත් පිනත් ප්‍රහාණය කරන්න ඕන. හේතුව තමයි පින නිසාත් මිනිස්සෙක් සුගතිය යන්න පුළුවන්. හැබැයි සුගතියකට ගිය ශ්‍රාවකයෙක්ගේ විපාකේ අනිත්‍ය වෙනකොට ආය නිරේට වැටෙන්න පුළුවන්. ආයෙත් പ്രേත ලෝකෙට වැටෙන්න පුළුවන්. ආයෙත් සතර අපායට වැටෙන්න පුළුවන්. ඒ නිසා පින කියන්නේ తాවකාලික පැලැස්තරයක් විතරයි. පින ඊට වැදගත්. බුදුරජාණන් වහන්සේ මතක් කරනවා සාමාන්‍ය ගිහි ජීවිතයක් ගත කරන මිනිහෙකුට පිනට බය වෙන්න එපා කියලා. මා පුඤ්ඤ බායි කියලා සූත්‍රයක් තියෙනවා. බොහෝ කෙනෙක් සැපසහිත ප්‍රතිපදාවකින් බොහොම සනීපෙට ධර්මය අවබෝධ කරනවා නම් එයාට පිණි සෙවණැල්ලකුත් වැටිලා තියෙනවා. ඊට සුඛ සහිත ප්‍රතිපදාවකින් ධර්මය අවබෝධ කරන්නට පිණි උපකාරයක් නැහැ කියලා අපි කියන්නේ. නමුත් බුදුසසුනක් දැන් මුණ ගැහිලා තියෙද්දී කවුරු හරි පින ගැන විතරක් කතා කර කර ඉන්නවා නම් ඒ සමාජය තුළ පින ගැන විතරක් නම් ഘോഷාව තියෙන්නේ. පින ගැන ඇති වෙන ഘോഷාවත් එයාගේ දෘෂ්ටි අරුබුදයක්මයි. මොකද පිනයි පවයි දෙකම ප්‍රහාණය කළ යුතු තැනක තමයි බුදුරජාණන් වහන්සේ අපට පෙන්වා දෙන්නේ. මොකද පින තවදුරටත් භවයට යන්න නම් උදව් කරන්නේ. ඒක සුගතිය වෙන්න පුළුවන්. පින තවදුරටත් භවයට ඇදෙන්න නම් උදව් කරන්නේ. තවත් ජාතියකට ඇදිලා යන්න නම් උදව් කරන්නේ. පින තවදුරටත් තණ්හාව පැත්තට ඇදිලා යන්න නම් උදව් කරන්නේ. ඒ කියන්නේ පින්වත්නි යම් කෙනෙක්ගේ තණ්හාව ඇති වෙන්න පුළුවන් පින කෙරෙහි. කියන්නේ පුණ්‍ය ලෝභයක් ඇති වෙන්නත් පුළුවන්. ඒ පුණ්‍ය ලෝභයක් ඇතිවීම පවා එයාගේ දෘෂ්ටියේ ප්‍රශ්නයක්. ඒකත් අතහැරලා දාන තැනකට අපේ ආධ්‍යාත්මයේ ගොඩනගා ගන්න ඕනේ. හැබැයි ඒක එකපාර අපිට කරන්න බෑ. මුලින් පින ගැන අපි අදහසක් ඇති කරගෙන ක්‍රමානුකූලව ගැඹුරට යනකොට ඒ ගැඹුරට යන ආධ්‍යාත්මයේ තුල අපට පිනත් අතහැරලා දාන තැනක් පෙන්නනවා. අන්න එතනදී පිනත් ප්‍රතික්ෂේප කරලා පිනයි පවයි දෙකම අතහැරලා පිනයි පවයි විතරක් නෙමෙයි ධානයත් අතහැරලා. මොකද මේ ඔක්කොම සංස්කාරනේ. පුඤ්ඤාභි සංකාර පිනත් සංස්කාරයක් සකස් වෙච්ච දෙයක්. එතකොට අපුඤ්ඤාභි සංකාර අකුසලයක් සකස් වෙච්ච දෙයක්. නිඤ්ඤාභි සංකාර ධානයත් සකස් වෙච්ච දෙයක්. ඒ පින හෝ පව හෝ ධානයට අනුව පින්වත්නි ප්‍රතිසන්දිය සකස් වෙන නිසා
එවැනි ප්‍රතිසන්දියක් සකස් වෙන පින හෝ පව හෝ ධානය හෝ බුදුරජාණන් වහන්සේ බහුල වශයෙන් අගය කරපු බවක් අපට ධර්මයෙන් බලනකොට පේන්නේ නැහැ. ඒතොර මිච්ඡා දිට්ඨි පහාන කියලා කියන්නේ මිත්‍යා දෘෂ්ටිය ප්‍රහාණය කිරීම ගැන මහණෙනි මම නුඹලාට දේශනා කරන්නම්. ඒ මිත්‍යා දෘෂ්ටිය ප්‍රහාණය කිරීම ගැන අහන්න. ඒක හොඳට ධාරණය කරගන්න. ඒක හොඳට මානසිකාරය කරන්න මම දේශනා කරන්නම් කියලයි මිච්ඡා දිට්ඨි පහාන සූත්‍රය ආරම්භ වෙන්නේ. එතකොට මේ දේශනාව ඊටාම රමණීයයි, ඊටාම සුන්දරයි, අතිශය චමත්කාර ජනක දේශනාවක්. හැබැයි අපි කතා කරන මිත්‍යා දෘෂ්ටියට වඩා දැන් මිත්‍යා දෘෂ්ටිය කිව්වම වැරදි දැක්ම කියලානේ අපිට එන්නේ. ඒතර වැරදි දැක්ම මොකක්ද කියලා ඇහුවාම අපිට ඒකටත් උත්තරයක් නැහැ. මොකක්ද වැරදි දැක්ම කියලා ඇහුවොත් එයා දසාතේ කල්පනා කරනවා ඇත්තටම අපේ දැක්ම වැරදි පැත්තට හැරෙන්නේ කොහොමද කියලා. නමුත් දැන් මේ දේශනාවේදී දැක්මේ තියෙන දුර්වලතාවය හරියටම තේරුම් ගන්න පුළුවන්. මිච්ඡා දිට්ඨි කියනවා මොකද්ද මිච්ඡා දිට්ඨිය කියන ගැඹුරින්. අර උඩු අර්ථේ නෙමේ ගැඹුරින් මිච්ඡා දිට්ඨිය කියන එක පිළිබඳ දාර්ශනික හරයක්, දාර්ශනික අර්ථයක් මේ දේශනාවේ මතු කරගන්න පුළුවන්. ඔන්න බලන්න මිත්‍යා දෘෂ්ටිය ඇති වෙන විදිය. පින්වත්නි මෙතන මිත්‍යා දෘෂ්ටිය කියන එක ආයතන 6 මුල් කරගෙන යථා කතාව දන්නේ නැතිකමයි මෙතන මිත්‍යා දෘෂ්ටිය කියලා කියන්නේ. චක්කුංකෝ භික්කවේ අනිච්චතෝ බුදුරජාණන් වහන්සේ මතක් කරනවා ඇස අනිත්‍ය වශයෙන් දන්න කෙනාගේ චක්කුංකෝ භික්කවේ අනිච්චතෝ ඥානතෝ පස්සතෝ මිච්ඡා දිට්ඨි පහියති. ඇස අනිත්‍ය වශයෙන් දකින කෙනාගේ, ඒ කියන්නේ ඇස අනිත්‍ය වශයෙන් දන්න කෙනාගේ, දකින කෙනාගේ අනිච්චතෝ ඥානතෝ පස්සතෝ දන්න කෙනාගේ, දකින කෙනාගේ මිච්ඡා දිට්ඨි පහියති. ආයුෂ්මතු මහණෙනි මිත්‍යා දෘෂ්ටියාගේ ජීවිතේ ප්‍රහාණය වෙනවා. එහෙමයි මේ දේශනාවේ තියෙන්නේ. එතකොට මිත්‍යා දෘෂ්ටිය ප්‍රහාණය කරගන්න කෙනෙක් කොහොමද කරන්න ඕන? ඔන්න මිත්‍යා දෘෂ්ටිය ප්‍රහාණය වෙන විදිය. මේ Tamanගේ දැක්ම පිරිසුදු වුණොත් තමයි මේ දැක්මට අනුව ඊතුරු සියලු ආර්යාංග වැඩෙන්න පටන් ගන්නෙ. ඒ කියන්නේ මිච්ඡා දිට්ඨිය ප්‍රහාණය කරගන්න මේක ගැඹුරින් කතා කරන්න පින්වත්නි. ගැඹුරු තැනක් මේක. අර යහපත් දැකීම කියන හොඳ දැකීම කියන සම්මා දිට්ඨියට එන එක නෙමෙයි. ගැඹුරින් මේ පංචස්කන්ධ ලෝකයේ පිළිබඳ ආයතනවල යථා කතාව දැනගෙන නැවතත් පුනර්භවයක් හදන භව තණ්හාවක් මෝරන්නේ නැති විදිහටම සම්පූර්ණයෙන්ම නිවන කරාම පැමිණෙන නිකලෙස් වීම දක්වාම හිත වැඩෙන ක්‍රමයක මිත්‍යා දෘෂ්ටිය ප්‍රහාණය වීම ගැනයි, ඒ කියන්නේ දෘෂ්ටියේ ඇති අරුබුද ටික සමනය කරගන්න විදිය ගැනයි මේ දේශනාවේ කතා කරන්නේ. චක්කුංකෝ භික්කවේ අනිච්චතෝ ඥානතෝ පස්සතෝ මිච්ඡා දිට්ඨි පහියති. මේ මහණෙනි ඇස පිළිබඳ අනිත්‍ය වශයෙන් දන්න කෙනාගේ, අනිත්‍ය වශයෙන් දකින කෙනාගේ මිත්‍යා දෘෂ්ටිය ප්‍රහාණය වෙනවා කියලා මම කියනවා. ඊළඟට උන්වහන්සේ මතක් කරනවා රූපේ අනිච්චතෝ ඥානතෝ පස්සතෝ මිච්ඡා දිට්ඨි පහියති. ඒ වගේම මහණෙනි මම අනිත් පැත්තට කියනවා මිත්‍යා දෘෂ්ටිය දුරු වෙන කෙනා රූපේ පිළිබඳවත් රූපේ අනිත්‍ය වශයෙන් දන්න කෙනාගේ දකින්න කෙනා. මොකද දැනගත්තාම තමයි යා දැකගන්නේ. රූපේ පිළිබඳවත් අනිත්‍ය වශයෙන් දන්න කෙනාගේ දකින්න කෙනාගේ මිච්ඡා දිට්ඨි පහියති. මිත්‍යා දෘෂ්ටිය ප්‍රහාණය වුණා කියලා මම කියනවා. ඊට පස්සේ උන්වහන්සේ මතක් කරනවා චක්කු විඥානං අනිච්චතෝ ඥානතෝ පස්සතෝ මිච්ඡා දිට්ඨි පහියති. ඒ වගේම මහණෙනි ඇසයි රූපයයි දෙක එකතු වීම මුල් කරගෙන ඇති වෙන චක්කු විඥානයේ සම්බන්ධව ඇසේ විඥානයේ සම්බන්ධව ඒ ඇසේ විඥානයේ අනිත්‍ය වශයෙන් දකින්න එක. මෙතන කියන්නේ දුක් වශයෙන්වත් අනාත්ම වශයෙන්, දැන් අනාත්ම වශයෙන් දකින්න එක ඊටාම සියුම් තත්වයක්. මොකද එච්චර දුරට මෙයා යන්නේ නැහැ. මිත්‍යා දෘෂ්ටිය නැති වෙන තැන තමයි, මෙතන මිච්ඡා දිට්ඨිය ප්‍රහාණය වෙන තැන තමයි චක්කු විඥානයේ සම්බන්ධ අනිත්‍ය වශයෙන් දන්න කෙනා, අනිත්‍ය වශයෙන් දකින්න කෙනා තුළ මහණෙනි මිත්‍යා දෘෂ්ටිය ප්‍රහාණය වෙනවා කියලා මම පනවනවා කියනවා. ඊට පස්සේ චක්කු සම්පස්සං අනිච්චතෝ, ඒ වගේම ඇසේ ස්පර්ශය අනිත්‍ය වශයෙන් දන්න කෙනාගේ ඥානතෝ පස්සතෝ අනිත්‍ය වශයෙන් දන්න කෙනාගේ, දක්න කෙනාගේ, දන්නාහුගේද දක්නාහුගේද මිත්‍යා දෘෂ්ටිය ප්‍රහාණය වේ කියලා මම
පනවනවා. එවනම් මිත්‍යා දෘෂ්ටිය ප්‍රහාණය වීම අපි මේ මිත්‍යා දෘෂ්ටිය කියලා අපි මේ උඩින් කතා කළාට දැන් සමහර අයගේ හැසිරීම් දිහා බැලුවාම අපි එයාට කියනවා එයා හරි මිත්‍යා දෘෂ්ටික මිනිස්සෙක් කියලා කියනවා. එතකොට යා මිත්‍යා දෘෂ්ටිකයි කියලා කියන්නේ සමහර විට ඕන අපි හිතමුකෝ ටිකක් වැඩියෙන් කේන්දරේ පස්සේ යනවා නම් වැඩියෙන් එක එක දේවස්ථාන වලට යනවා නම් කොයි වෙලාවෙත් ඔය වත් පිළිවෙත් එක්ක ගනුදෙනු කරනවා නම් ඒ වගේ කෙනෙකුට අපි කියනවා මේ මිනිස්සයා හරි මිත්‍යා දෘෂ්ටිකයි දෘෂ්ටිය ඍජු නෑ කියලා. නමුත් ඇත්තටම එතනට වඩා මේ ගැඹුරින් බලනකොට මෙතන කියන්නේ මොකද්ද? මෙතන මිත්‍යා දෘෂ්ටිය ප්‍රහාණය වෙනවා කියලා කියන්නේ මිත්‍යා දෘෂ්ටිය ඉන්න කෙනෙකුනේ මිත්‍යා දෘෂ්ටි ප්‍රහාණය කරන්න ඕන. මෙතන උන්වහන්සේ මතක් කරන්නේ මේ ඇස පිළිබඳව අනිත්‍ය වශයෙන් දකින්න නැතිකම තමයි මිත්‍යා දෘෂ්ටිය. ඇසට හම්බ වෙන රූපයේ අනිත්‍ය වශයෙන් දන්නේ නැතිකම දකින්නේ නැතිකම තමයි මිත්‍යා දෘෂ්ටිය. එතකොට ඇසයි රූපයයි දෙකයි ඊට පස්සේ මානසිකාර ප්‍රත්‍ය කරගෙන මානසිකාරය මුල් කරගෙන මානසිකාරය මැදිහත් වෙලා ඇති වෙන ඇසේ විඥාණය චක්කු විඥානේ අනිත්‍ය වශයෙන් දන්නේ නැතිකමයි දකින්නේ නැතිකමයි මිත්‍යා දෘෂ්ටියක්. එතකොට මේ ඇස කනනා මේ ඇසයි රූපයයි ඇහි විඥානයයි තුන එකතු වෙලා මේ තුනම ඇතිවීම මුල් කරගෙන ඇතිවෙන ස්පර්ශය හේතු කරගෙන ඇතිවෙන ස්පර්ශේ මුල් කරගෙන ඇතිවෙන සම්පූර්ණයෙන්ම යාගේ ජීවිතේ විඳින දේවල් වල යථා කතාව මේ විඳීම අනිත්‍ය වශයෙන් දන්නේ නැතිකමයි අනිත්‍ය වශයෙන් දකින්නේ නැතිකමයි මෙතන මිත්‍යා දෘෂ්ටිය විදියට පෙන්වන්නේ. එතකොට ඇසයි රූපයයි ඇහි විඥානයයි මේ තුන එකතු වුණු ස්පර්ශය නිසා හටගත්ත විඳීමයි කියන මෙන්න මේ කාරණාවල අනිත්‍යතාවයේ දකින්නකොටම උන්වහන්සේ මතක් කරනවා ඥානතෝ පස්සතෝ මිච්ඡාදිට්ඨි පහියති මහණෙනි මිත්‍යා දෘෂ්ටිය ප්‍රහාණය වුණා කියලා මම කියනවා. එතකොට මිත්‍යා දෘෂ්ටිය කියන එක ඇති වෙන්නේ මේ තමන් තුල පවතින ලෝකය. තමන් තුල පවතින ලෝකයක් තියෙනවනේ. දැන් ලෝකය කියනකොට මේ ග්‍රහ ලෝක වගේ එකක් ඔළුවට එන්න පුළුවන්. ඒක නෙමෙයි. දැන් බුදුරජාණන් වහන්සේ මතක් කරන්නේ ආතාපි සම්පජානෝ සතිමා විනෙය්‍ය ලෝකේ. අන්න එතනක් ලෝකේ කියලා කියන්නේ අන්න ඒ ලෝකේ මේ කියන්නේ. ආතාපි කෙලස් තවන වීරිය සහිතව සම්පජානෝ නුවණ සහිතව ආතාපි සම්පජානෝ සතිය සිහියත් එක්කම ආතාපි සම්පජානෝ සතිමා විනෙය්‍ය ලෝකේ. එතකොට මෙතන ලෝකය කියලා කියන්නේ මේ ඇස කන නාසය දිවකය මන කියන ලෝකය. එතකොට ඔබේ ලෝකේ ඔබේ ඇසේ සීමාවේ තමයි ඔබේ ලෝකය තියෙන්නේ. ඔබ හදාගත්ත ලෝකය ඔබ ඇස මුල් කරගෙන තමයි ඔබේ ලෝකය හදාගෙන තියෙන්නේ. ඇස කන නාසය දිවකය මනස කියන ආයතන ටික වටේ තමයි ඔබේ ලෝකය හැදිලා තියෙන්නේ. එතකොට මගේ ලෝකයේ හැදිලා තියෙන්නේ මගේ ඇස කන නාසය දිවකය මනස කියන ආයතන හය වටේ. මෙතන මෙන්න මේ ලෝකය පිළිබඳ ඇස කන නාසය දිවකය මන කියන Tamanගේ ලෝකය පිළිබඳ මේ අනිත්‍ය වශයෙන් දකින්න පුළුවන් නම් ඒ අනිත්‍ය වශයෙන් එතකොට යා දුක් වශයෙන් දකින්නෙත් නෑ අනාත්ම වශයෙන් දකින්නෙත් නෑ අනිත්‍ය වශයෙන් දකින්නකොට එයාගේ මිත්‍යා දෘෂ්ටිය ප්‍රහාණය වෙනවා. මිච්ඡාදිට්ඨි පහාන සූත්‍රයේදී ඒක අපිට බොහොම ලස්සනට පැහැදිලි කරලා තිනවා. මේක හරිම මේ මිත්‍යා දෘෂ්ටිය ප්‍රහාණය කරන බොහොම ඉහළ අවස්ථාවක් මේක. මේක අර දසවස්තුක මිත්‍යා දෘෂ්ටිය කියන කාරණේට වඩා ඉහළට ගිය අවස්ථාවක්. දැන් දසවස්තුක මිත්‍යා දෘෂ්ටිය තමයි මේකේ පදනම. අපි අර කියන්නේ අම්මා නත්ති මාතා අම්මා පිළිගන්නේ නැහැ, නත්ති පිතා තාත්තා පිළිගන්නේ නැහැ, නත්ති අයං ලෝකේ මෙලොවක් පිළිගන්නේ නැහැ, නත්ති පරෝ ලෝකේ පරලොවක් පිළිගන්නේ නැහැ, බුදුරජාණන් වහන්සේ පිළිගන්නේ නැහැ, ධර්මයේ පිළිගන්නේ නැහැ, සංඝයා පිළිගන්නේ නැහැ, දන් දීමේ විපාක පිළිගන්නේ නැහැ, සිල් රැකීමේ විපාක පිළිගන්නේ නැහැ, නත්ති සත්තා ඕපපාතිකව සතු පිළිගන්නේ නැහැ. ඒත් එක්කම කියනවා මේ අතීතයේ ධර්මයේ පුහුණු කරපු නිකලෙස් වෙච්ච අරහතුන් වහන්සේලා වැඩ හිටියා කියලා පිළිගන්නේ නැහැ. මෙන්න මේ ටික නැත්තම් දසවස්තුක මිත්‍යා දෘෂ්ටිය කියනවනේ. දැන් ඒක මිත්‍යා දෘෂ්ටියේ පදනම. හැබැයි දැන් මේක ඊට වඩා බොහොම ප්‍රශස්ත අවස්ථාවක්. බොහොම ඉහළ අවස්ථාවක්. මොකද්ද? මේ මිත්‍යා දෘෂ්ටිය ගැඹුරින් මිත්‍යා දෘෂ්ටිය ප්‍රහාණය කරගන්න කෙනෙක්
ඒකාන්ත වශයෙන් මේ ඇසෙත් රූපේත් ඇසේ විඥානයේත් චක්කු සම්පස්සේත් වේදනාවෙත් අනිත්‍යතාවය දැනගන්න ඕන කියනවා. ඒ අනිත්‍යතාවය දැනගන්න යාගේ මිත්‍යා දෘෂ්ටියයි ප්‍රහාණය වෙන්නේ කියනවා. ඒතර මේ ලෝකේ මිත්‍යා දෘෂ්ටිය ප්‍රහාණය කරන කෙනෙක් මෙන්න මේ ප්‍රතිපදාවට පිවිසෙන්න ඕන. මේ ප්‍රතිපදාවට පිවිසෙන්නේ නැතුව කවුරු හරි කියනවා නම් මම නම් දේවාල වලට යන්නේ නැහැ. මම නම් කේන්දරේ බලන්නේ නැහැ නේ හාමුදුරනේ. ඒ නිසා මම නම් සම්මාදිටිකයි කියලා කියන්න බෑ. අපි මෙච්චර කල් කිව්වේ කවුරු හරි කෙනෙක් මේ කොහේ හරි පල්ලියකට යනවා නම්, කෝවිලකට යනවා නම්, දේවස්ථානයකට යනවා නම්, ඊට පස්සේ එයා ඔය එක එක දෙවිවරුන්ගේ පස්සේ යනවා නම්, බුද පූජා පස්සේ යනවා නම්, වත්පිළිවෙත් පස්සේ යනවා නම්, ඊට පස්සේ අපි අර ඉස්සල්ලා කිව්වා වගේ කේන්දරේ පස්සේ යනවා නම්, හැම වෙලාවකම නැකත පස්සේ යනවා නම්, ඒවත් මිත්‍යා දෘෂ්ටිය වැඩෙන්න බලවත් විදියට වැඩෙන්න ඒක බලපාන්න පුළුවන්. හැබැයි මේ ඔක්කොම නැතත් ඔබ මිත්‍යා දෘෂ්ටික වෙන්න පුළුවන්. එතකොට ඔබ මිත්‍යා දෘෂ්ටිකයි කියලා කියන්නේ ඇසේ කතාව දන්නේ නැතිකමම මිත්‍යා දෘෂ්ටිය. එතකොට මේ දැන් මෙතන ආයතන සම්බන්ධවයි මිත්‍යා දෘෂ්ටියේ ගැඹුරු අවස්ථාවක් පෙන්වන්නේ. එතකොට මේ ඇස සම්බන්ධව, කන සම්බන්ධව, නාසය සම්බන්ධව, දිව සම්බන්ධව, කය සම්බන්ධව, මනස සම්බන්ධ අනිත්‍ය කතාව. ඒ කියන්නේ අභ්‍යන්තර ආයතන 6 අනිත්‍ය වශයෙන් දකින්න බැරි නම්, බාහිර ආයතන 6 අනිත්‍ය වශයෙන් දකින්න බැරි නම්, ඒ අනිත්‍ය වශයෙන් දකින්න බැරිවීම නිසා පින්වත්නි යා විශාල අර්බුදයකටපත් වෙනවා. මොකක්ද අර්බුදය? ඒ අර්බුදය තමයි එයාගේ මේ පංචස්කන්ධ ධර්මයේ ක්‍රමානුකූලව විකාශනය වෙන්න පටන් ගන්නවා. ඒ කියන්නේ ඒ විකාශනය වීම උපාදාන වීමෙන් ඉහළට දුවනවා. එතකොට ඇස අනිත්‍ය වශයෙන් දකිනකොට එයා එතනම මිත්‍යා දෘෂ්ටිය ප්‍රහාණය වෙලා. ඒ කියන්නේ ඇස අනිත්‍ය වශයෙන් දකිනවා කියලා කියන්නේ මේ ඇස නම් වූ ආයතනය තමයි එයා අනිත්‍ය වශයෙන් දකින්නේ. දැන් ඔබ හොඳට මතක තියාගන්න, දැන් බාහිර ආයතන සහ අභ්‍යන්තර ආයතන කියලා කොටසක් තියෙනවනේ. බාහිර ආයතන 6යි, අභ්‍යන්තර ආයතන 6යි. ඒ කියන්නේ චක්කුසෝත ගාන જીවහා කාය මන කියලා බාහිර ආයතන 6ක් තියෙනවා. රූප ශබ්ද ගන්ධ රස පොට්ටබ්බ ධම්ම කියලා බාහිර ආයතන 6කුත් තියෙනවා. ඇත්තට මේ බාහිර රූප ආයතනයක් වෙන්නේ කොහොමද? දැන් ලොකු ප්‍රශ්නයක් තියෙනවනේ. ඇස ආයතනයක් කියලා පිළිගන්න පුළුවන්. දැන් ඇස නාම රූප ධර්මයන්ගේ ඒක දැන් බුදුරජාණන් වහන්සේ කියනවනේ මහණෙනි ඇතුළ බාහිර ආයතන 6ක් දැනගන්න, අභ්‍යන්තර ආයතන 6ක් දැනගන්න. දැන් චක්ක සූත්‍රයේම තියෙනවා ඒවත් දැනගන්න කියලා. බාහිර ආයතන 6 දැනගන්න ඕන, අභ්‍යන්තර ආයතන 6 දැනගන්න ඕන, විඥාන කාය 6 දැනගන්න ඕන, පස්ස කාය 6 දැනගන්න ඕන, ඊට පස්සේ වේදනා කාය 6 දැනගන්න ඕන, තණ්හා කාය 6 දැනගන්න ඕන. 6 ඒවා 6ක් දැනගන්න ඕන කියලා. දැන් මෙතන කියන්නේ මේක හරිම බොහොම ඉහළ අවස්ථාවක්. ඒ දැනගන්න දේවල් ඒ කියන්නේ අනිත්‍ය වශයෙන් දැනගන්න ඕන මෙතන. ඇස කන නාසය දිවකය මන කියන ආයතන 6ත් අනිත්‍ය වශයෙන් දකිනවා. ඒ අනිත්‍ය වශයෙන් දකිනකොට Tamanගේ තියෙන මිත්‍යා දෘෂ්ටිය තමයි ප්‍රහාණය වෙන්නේ. කියන්නේ මිත්‍යා දෘෂ්ටිය ප්‍රහාණය වෙනවා කියන්නේ යා සම්මාදිට්ඨිකයි. ඒ වගේම රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ ධම්ම කියන අභ්‍යන්තර ආයතන 6ත් මෙයා අනිත්‍ය වශයෙන් දකිනවා. අනිත්‍යයි කියලා කියන්නේ දැන් මෙතන එයා කල්පනා කරන්නේ මේ ස්ථාවර බවක් නැති බව යා මනසින් කල්පනා කරනවා. ඒ ස්ථාවර ඒ කියන්නේ මේ අනිත්‍ය වෙලා යනවා, වෙනස් වෙලා යනවා, විපරිණාමයට පත් වෙලා යනවා කියලා ඒකට අදාළ ආවේනික ලක්ෂණ සියල්ල කල්පනා කරලා බලනවා. එතකොට මෙයා ඊට වඩා ගැඹුරට ගිහින් කල්පනා කරනවා. ඇයි ඇස අනිත්‍ය වෙලා යන්නේ? ඇයි බාහිර රූපේ අනිත්‍ය වෙලා යන්නේ? අන්න එතකොට එයා දැනගන්නවා ඇස සංකතයක්, රූපය සංකතයක්. ඒ කියන්නේ සකස් වුණු දෙයක්. සකස් වුණු දෙයක් අනිත්‍ය වෙලා යාම, විපරිණාමයට පත් වෙලා යාම, වෙනස් වෙලා යාම තමයි ධර්මතාවයේ. සකස් වෙච්ච දේවල් සංකතයක්. ඊට පස්සේ ඕලාරිකං, ඇස කියන්නේ ඕලාරික දෙයක් කියලා යා දැනගන්නවා. කන කියන්නේ ඕලාරික දෙයක් කියලා දැනගන්නවා. නාසය කියන්නේ ඕලාරික දෙයක්, දිව කියන්නේ ඕලාරික දෙයක් කියලා දැනගන්නවා. ඔන්න ඕලාරික වශයෙන් දැනගන්න කොටත් එයාට මේ අනිත්‍යතාවයේ වඩාත් ගැඹුරින් තේරෙන්න පටන් ගන්නවා. තුන්වෙනි කාරණේ තමයි පටිච්ච සමුප්පන්නං. මේක පටිච්ච සමුප්පන්න දෙයක්. හේතු ප්‍රත්‍යයන්ගෙන් හටගත්ත දෙයක්. හේතු ප්‍රත්‍යයන්ගෙන් හටගත්ත දෙයක් කොහොමත් වෙනස් වෙනවා, විපරිණාමයට පත් වෙනවා, අනිත්‍ය වෙලා යනවා කියලා යා මනසින් තේරුම් ගන්නවා.
එතකොට මේ තේරුම් ගනිමින් යම් කෙනෙක් වඩන භාවනාවට කියනවා ආයතන අනිත්‍ය භාවනාව කියලා. එතකොට මේ ආයතන අනිත්‍ය භාවනාව වගේ භාවනාවක් කෙනෙකුට ඊටාම විශාල උදව්වක් වෙනවා Tamanගේ ආධ්‍යාත්මය තුළ විමුක්තිය ස්පර්ශ කරන ශ්‍රාවකයෙකුට. ඒ කියන්නේ ආයතන අනිත්‍ය භාවනාවෙන් කරන්නේ මේ මිච්ඡාදිට්ඨි පහාන සූත්‍රයේ මතු කරන කාරණේමයි. එතකොට මිත්‍යා දෘෂ්ටිය ප්‍රහාණය කරගන්න කෙනෙකුට මේක භාවනාවක් විදියටත් පුහුණු කරන්න පුළුවන් අවස්ථාවක් තියෙනවා. ඒකට කියන්නේ ආයතන අනිත්‍ය භාවනාව. ආයතන අනිත්‍ය භාවනාව වඩන්නේ මේ ඇස හේතුන් ඔන්න හොඳට වාඩි වෙලා බොහොම සිහිය එළඹ සිටි සිහියෙන් යුතුව හොඳට මානසිකාරය කරනවා වාඩි වෙලා කොහොමද? මේ ඇස කියන්නේ හේතුන් නිසා හටගත්ත දෙයක්. ඒ හේතුන් නිසා හටගත්ත ඇස වහා වෙනස් වෙලා යන දෙයක්. මේ ඇස මම කියලා ගන්න බෑ. මේ ඇස නාම රූප ධර්මයන්ගෙන් හැදිච්ච දෙයක්. ඇස කියන්නේ පඨවි ආපෝ තේජෝ වායෝ කියන සතර මහා ධාතුන්ගෙන් හැටගත්ත දෙයක්. ඒ සතර මහා ධාතුන්ගෙන් හටගත්ත රූප ධර්මයට වේදනා සංඥා චේතනා පස්ස මනසිකාර කියන නාම ධර්මත් එකතු වෙලා නාම රූප කියන කොටස් දෙකක් එකතු වෙලා තමයි මේ ඇස කියන ආයතනය හැදිලා තියෙන්නේ. මේ නාම රූප ධර්මයන්ගෙන් හටගත්ත ඇස හේතුන් නිසාමයි හටගෙන තියෙන්නේ. එය හේතුන් නිසා හටගත්ත දෙයක් නම් වහා වෙනස් වෙන දෙයක්. මේ ඇස මම කියලා මම ඇල්ලුවාට මේ ඇස මම නෙමෙයි. මේ ඇස මගේ නෙමෙයි. මේ ඇස මගේ ආත්මය නෙමෙයි. ඇස තණ්හාමාන දිට්ඨි වශයෙන් ගන්නේ නැතුව එයා කල්පනා කරනවා. එතකොට එයා ඊට පස්සේ කල්පනා කරනවා මේ රූපයත් හේතුන් නිසා හටගත්ත දෙයක්. මේ රූපයත් හේතුන් නිසා හටගත්ත දෙයක් නිසා වහා වෙනස් වෙලා යන දෙයක්. මේ වහා වෙනස් වෙලා යන රූපය අනිත්‍ය වෙලා යනවා. ඒ අනිත්‍ය වෙලා යන රූපේ මම නෙමෙයි. මගේ නෙමෙයි. මගේ ආත්මය නෙමෙයි. ඒතකොට බාහිර ලෝකයේ තණ්හාමාන දිට්ඨි වශයෙන් අල්ල ගන්න කල්පනා කරන කල්පනාව වේගෙන් දුර වෙලා යනවා. ඒතකොට වේගෙන් දුර වෙලා යනකොට එයා කල්පනා කරනවා ඇසයි රූපයයි දෙක මුණ ගැහිම නිසා මානසිකාර ප්‍රත්‍යයෙන් ඇතිවෙච්ච චක්කු විඥානයේ සම්පූර්ණයෙන්ම නාම ධර්මයක්. මේ නාම ධර්මයක් කියන්නේ සම්පූර්ණයෙන්ම හැඟීමක් සිතුවිල්ලක් විතරයි. මේ සම්පූර්ණයෙන්ම නාම ධර්මයක ක්‍රියාත්මක වීමක් විතරයි. එතකොට මේ නාම ධර්මයකට ලොකු පැවැත්මක් නැහැ. හටගෙන වහා වෙනස් වෙලා යන දෙයක්. මේ චක්කු විඥානයේ මම නෙමෙයි, මගේ නෙමෙයි, මගේ ආත්මය නෙමෙයි කියලා කල්පනා කරනවා. ඊට පස්සේ එයා කල්පනා කරනවා ඇහැයි රූපයයි ඇහි විඥානයයි තුන එකතු වීම කියන්නේ ස්පර්ශය. මේ ස්පර්ශය හේතුන් නිසා හටගත්ත දෙයක්. ස්පර්ශය ඉබේ හටගත්ත දෙයක්, දෙවියෝ හදපු දෙයක් නෙමෙයි. මේක හේතුන් නිසා හටගත්ත දෙයක්. ඒ නිසා වහා වෙනස් වෙනවා, අනිත්‍ය වෙලා යනවා. මම නෙමෙයි, මගේ නෙමෙයි, මගේ ආත්මය නෙමෙයි කියලා එයා කල්පනා කරන්න පටන් ගන්නවා. ඊට පස්සේ එයා කල්පනා කරනවා තව දුරටත් මේ ඇස මුල් කරගෙන ඇති වෙන විඳීමේ ක්‍රියාවලිය, වේදනාව, සැප වේදනාවක් හෝ දුක් වේදනාවක් හෝ අදුක්කම සුඛ වේදනාවක් ඇහැ මුල් කරගෙන අපිට ඇති වෙනවනේ, ස්පර්ශ වුණ ගමන් ඇති වෙනවනේ විඳීමක්. මේ විඳීමත් හේතුන් නිසායි හටගෙන තියෙන්නේ. ස්පර්ශ වීම නිසාමයි විඳීමක් ඇති වුනේ. විඳීම සම්පූර්ණයෙන්ම සිතුවිල්ලක්, නාම ධර්මයක්මයි. ඒතර මේ නාම ධර්මය වහා වෙනස් වෙනවා, හටගෙන ඇති වෙලා නැති වෙලා වෙනස් වෙලා යන එකක්. මේ වේදනාව මගේ කියලා හිතුවට වේදනාව මම නෙමෙයි. වේදනාව මගේ නෙමෙයි. වේදනාව මගේ ආත්මය නෙමෙයි. වේදනාව රූපේ තියෙන දෙයක්ුත් නෙමෙයි. වේදනාව ඇසේ තියෙන දෙයක්ුත් නෙමෙයි. මොකද මේ ඔක්කොම හේතුන් නිසා හටගත්ත දේවල්. මෙන්න මේ විදියට එයා කල්පනා කරනවා. කල්පනා කරනකොට එයා වේදනාව තණ්හාමාන දිට්ඨි වශයෙන් ගන්නෙ නෑ ඇතුළට. ගන්නෙ නැති නිසා මේ නොගන්න කාරණේ නිසා බොහොම ලස්සන දෙයක් වෙනවා ඇතුලේ. ඒ තමයි මේ පංචස්කන්ධේ අනාගතයට වැඩෙන එක ක්‍රමානුකූලව අඩු වෙන්න පටන් ගන්නවා. මොකද මේ පංචස්කන්ධය අනාගතයට වැඩුණොත් තමයි පින්වත්නි අනාගතයට පුනර්භවයක් හදන තණ්හාව වැඩෙන්නේ. පෝනෝ භාවිකා නන්දි රාග සහගතා තත්තර තත්‍රාභි නන්දිනී. පුනර්භවයක් හදන යම් තණ්හාවක් තියෙනවා නම් ඒ තණ්හාව වැඩෙනවා. දැන් මේ විදිහට අනිත්‍ය වශයෙන් හේතුන් නිසා හටගත්ත දෙයක්, වහා වෙනස් වෙන දෙයක්, මේක තණ්හාමාන දිට්ඨි වශයෙන් අල්ලන්න බැරි දෙයක්. මේ විඳීම කියන්නේ මම නෙමෙයි, විඳීම මගේත් නෙමෙයි, විඳීම මගේ ආත්මයක් නෙමෙයි, විඳීම රූපේ තියෙන දෙයක්ුත් නෙමෙයි, සම්පූර්ණයෙන්ම හැඟීමක් වේදනාව කියන්නේ. ඒක නාම ධර්මයක්මයි.
මේ නාම ධර්මයක් කියන්නේ වහා ඇති වෙලා නැති වෙලා යන දෙයක්. වහා ඇති වෙලා නැති වෙලා යන නාම ධර්මය මේ ඊටාම ස්වල්ප දෙයක්, ඇති වෙන නැති වෙන ධර්මතාවයක් කියලා යා ඒ නාම ධර්මයන්ගේ යථා කතාව දැනගන්නවා. ඒ දැනගැනීමෙන් භාවනා කරනවා. එතකොට යාට යම් වේදනාව නිසා ඇතිවෙන ඒ විඳීම ගැන කල්පනා කරනවා. ඊට පස්සේ විඳීම නිසා ඇතිවෙන චේතනා තියෙනවා. එතකොට මේ චේතනාවම තමයි පින්වත්නි කර්මය වෙන්නේ. විඳීම නිසා ඇතිවෙන චේතනාවත් එයා කල්පනා කරනවා සම්පූර්ණයෙන්ම නාම ධර්මයක් චේතනාව කියන්නේ. සම්පූර්ණයෙන්ම නාම ධර්මයක්. මේ නාම ධර්මයක් කියලා කියන්නේ හේතුන් නිසා ඇති වෙලා තියෙන්නේ. හේතුන් නිසා හටගත්ත දෙයක්. කොහොමද හේතුන් නිසා හටගෙන තියෙන්නේ? ස්පර්ශය නිසා විඳීමත්, විඳීම නිසයි මේ චේතනා පහළ වුනේ. චේතනා පහළ වෙන්නත් හේතුව ස්පර්ශයමයි. හේතුන් නිසා හටගත්ත දෙයක් වහා වෙනස් වෙන දෙයක්. මේ ඇතිවෙච්ච චේතනා මම නෙමෙයි, මගේ නෙමෙයි, මගේ ආත්මය නෙමෙයි, සම්පූර්ණයෙන්ම නාම ධර්මයක්මයි. එතකොට එයා රූපය කෙරෙහි මේ ඇස කෙරෙහි, රූපය කෙරෙහි, චක්කු විඥානය කෙරෙහි, චක්කු සම්පස්සේ කෙරෙහි, චක්කු ඇස මුල් කරගෙන ඇති වෙන වේදනාව කෙරෙහි, ඒ වගේම ඇස මුල් කරගෙන ඇති වෙන චේතනා කෙරෙහි යම්කිසි ආසාවක් ඇද්දෙන්නේ, ආසාව පහවල යනවා. එහෙමනම් මේක ආයතන අනිත්‍ය භාවනාවක් විදියට පුහුණු කරන්න ඕන. ඒ පුහුණු කිරීම තුළ තමයි යාගේ මිත්‍යා දෘෂ්ටිය සම්පූර්ණයෙන්ම ගැලවිලා, කැඩිලා, විනාශ වෙලා යන්න පටන් ගන්නෙ. එතකොට යාගේ ජීවිතේ විදර්ශනා දූර උපේක්ෂාවට ඇහැ සම්බන්ධව පිහිටනවා. ඇහැ සම්බන්ධව, ඇසට ගැටෙන රූප සම්බන්ධව, ඒ වගේම චක්කු විඥානයේ සම්බන්ධ, ඊට පස්සේ චක්කු සම්පස්සේ සම්බන්ධ, ඊට පස්සේ චක්කු වේදනාව, ඇසෙන් මුල් කරගෙන ඇති වෙන වේදනාව සම්බන්ධව එයාගේ ජීවිතය තුළ උපේක්ෂාවක් තුළ පිහිටන්න පටන් ගන්නවා. ඒතර උපේක්ෂාවක් තුළ එයා පිහිටනකොට උපේක්ෂාව මුල් කරගෙන ඇති වෙන ක්‍රියාවලිය තුළ සම්පූර්ණයෙන්ම මිත්‍යා දෘෂ්ටිය ප්‍රහාණය වෙන්න පටන් ගන්නවා. ඒතර දැන් අපි හිතපු මිත්‍යා දෘෂ්ටියට වඩා බොහොම ප්‍රශස්ත අවස්ථාවක් තමයි අපි මේ මිච්ඡා දිට්ඨි පහාන සූත්‍රයට අනුව කල්පනා කරන්නේ. එතකොට මිච්ඡා දිට්ඨි පහාන සූත්‍රයට අනුව එහෙම කල්පනා කරනකොට එයාට මේ ඇස මුල් කරගෙන මනාපමනාපකම් උපදින්නේ නැහැ. ඇස මුල් කරගෙන මනාප බවක් හෝ අමනාප බවක් හෝ උපදින්නේ නැහැ. ඒ උපදින්න නැතුව පින්වත්නි එයාගේ ජීවිතය තුළ ඒතං සන්තං ඒතං පනිතං යදිදං උපේක්ඛාති, ශාන්ත වූ ප්‍රණීත වූ යම් උපේක්ෂාවක් ඇද්දන්නේ උපේක්ෂාවට ඇස සම්බන්ධව, රූපේ සම්බන්ධව, චක්කු විඥානයේ සම්බන්ධ, චක්කු සම්පස්සේ සම්බන්ධව යම් පිහිටීමක් ඇති වෙනවා. ඒ පිහිටීමක් ඇතිවීම හරිම ශාන්තයි, ඒක හරිම ප්‍රණීතයි. ඒ ඇස සම්බන්ධව සහ රූපේ සම්බන්ධ මනාපමනාපකම් එතන ඇත්තේ නැහැ. ඒ මනාපමනාපකම් නැහැ කියන්නේ මෙයා ඇස සම්බන්ධව සම්මාදිට්ඨියට ඇවිල්ලයි ඉන්නේ. එතකොට ඇස කියන එක ඉන්ද්‍රියක් විදියට දියුණු වෙනවා. හැබැයි ඇස ආයතනයක් විදියට දියුණු වෙන්නේ නැහැ. දැන් පින්වත්නි මේ ආයතන කියලා කියන එක දැන් චක්කු ආයතන, සෝතායතන, ගානායතන, ජීවහායතන, කායායතන, මනායතන කියලා මේ අපි කතා කරන අභ්‍යන්තර ආයතන හයත් බාහිර ආයතන රූප, ශබ්ද, ගන්ධ, රස, ස්පර්ශ, ධම්ම, පොට්ටබ්බ ධම්ම කියන ඒවත් ආයතන. ඇත්තටම දැන් කෙනෙක් කියන්න පුළුවන් මේ රූප දැන් ආයතනයක් කිව්වම නාම රූප එකතු වෙන්නේ ආයතනයක් වෙන්නේ. නාම ධර්මයයි රූප ධර්මයයි දෙකම එකතු වෙච්ච තැනක තමයි ආයතනයක් වෙන්නේ. දැන් නාම රූප කියන දෙකම නැත්තම් පින්වත්නි එතන ආයතනයක් වෙන්න විදියක් නැහැනේ. කෙනෙක් කියන්න පුළුවන් හරි ඇසට නම් ආයතනය කියන්න පුළුවන්. ඒක කිසිම අවුලක් නැහැනේ. ඇසට නාම රූප කියන දෙකම එකතු වෙලා තියෙනවනේ. ඇස පඨවි ධාතු, ආපෝ ධාතු, තේජෝ ධාතු, ආයෝ ධාතු කියන සතර මහා ධාතුන්ගෙන් හැදිච්ච ඇහැක් තියෙනවා. වේදනා විඳීම, සංඥා හඳුනා ගැනීම, වේදනා සංඥා චේතනා කියන්නේ එතන කර්මයනේ. චේතනා, වේදනා සංඥා චේතනා තුනටම හේතු වෙන ස්පර්ශේ ඊළඟට පස්ස එකක් තියෙනවා. වේදනා සංඥා චේතනා පස්ස කියන හතරටම හේතු වෙන මනසිකාරය එකක් තියෙනවා අන්තිමටම. එහෙමනම් වේදනා සංඥා චේතනා පස්ස මනසිකාර කියන කාරණා පහත්, ඒ කියන්නේ නාම ධර්ම ටිකත් එකතු වෙලා තියෙනවා. හොඳයි. එහෙනම් ආයතනයක් තමයි. හරිනේ. එහෙනම් මේ බාහිර ආයතන කියන්නේ ඇයි? රූප ආයතන, ශබ්ද ආයතන, ගන්ධ ආයතන, රස ආයතන කියලා මේ බාහිරේවට ආයතන කියන්නේ ඇයි? ඒ බාහිර ආයතනයක් මේ ශබ්දේ කොහොමද ආයතනයක් වෙන්නේ? ගන්ධේ කොහොමද ආයතනයක් වෙන්නේ කියලා කෙනෙක් කියන්න පුළුවන්. පින්වත්නි, සියලු රූප ආයතන වෙන්නේ නැහැ.
සියලු ශබ්ද ආයතන වෙන්නේ නැහැ. සියලු ගන්ධ සුවඳ ආයතන වෙන්නේ නැහැ. සියලු රස ආයතන වෙන්නේ නැහැ. සියලු පහස ආයතන වෙන්නේ නැහැ. සියලු සිතුවිලි ආයතන වෙන්නේ නැහැ. ඒක හරි හොඳට තේරුම් ගන්න. පින්වත්නි, එක ආයතනයක් පවතින වෙලාවට තවත් ආයතනයක පැවැත්මක් සිද්ධ වෙනවා කියන එක අපිට හිතන්න බෑ. ඒ කියන්නේ ඉන්ද්‍රියක් තිබුණට ඒක ආයතන වෙන්නේ නාම රූප එකතු වීමෙන්. දැන් මේ බණ ටික ඔබට ඇහෙනකොට ඔබ තුල සෝතායතනේ පහළ වෙලා තියෙනවා. ඒ කියන්නේ කන මුල් කරගෙන නාම රූප ධර්මයන්ගේ එකතු වීමක් මේ මොහොතේ තියෙනවා. හැබැයි මේ මොහොතේ ඔබේ දිව ඉන්ද්‍රියක් විදියට ක්‍රියාත්මක වෙනවා. ඒ දිව ජීවහායතනයක් විදියට ක්‍රියාත්මක වෙන්නේ නැහැ. මං කියන එක ඔබට තේරෙනවා ඇති. මේ වෙලාවේ ඔබට චක්කු ආයතනයේ ක්‍රියාත්මකයි. මොකද ඇස මුල් කරගෙන නාම රූප ධර්මයන්ගේ ක්‍රියාත්මක වීමක් තියෙනවා. කන මුල් කරගෙන සමහරට මේ මොහොතේ නාම රූප ධර්මයන්ගේ ක්‍රියාත්මක වීමක් තියෙනවා. හැබැයි මෙතන ජීවහායතනයේ ඔබට තියෙන විදියක් නැහැ. දිව ඉන්ද්‍රියක් විදියට ක්‍රියාත්මකයි. ඉන්ද්‍රියක් විදියට තියෙනවා. හැබැයි ඒ ඉන්ද්‍රිය ආයතනයක් වෙන්න නම් මේ මොහොතේ නාම රූප එකතු වෙන්න ඕන. ඒතර මේකේ ආයතන කියලා එකක් නැහැ. තනිකර පට්ටපල් බොරුවක් ඒක. හේතුව මොකද්ද? ආයතන කියන එක ඇති වෙලා නැති වෙලා යන එකක්. ආයතන කියන්නේ ඇති වෙලා නැති වෙලා යන එකක්. ඒ නිසා මේ වෙලාවේ චක්කු ආයතනෙ ඔබට තියෙනවා නම් මේ වෙලාවේ කම් සමාරට ජීව ආයතනෙ නැති වෙන්න පුළුවන්. මේ ආයතන කියන මේකේ හරි ප්‍රගති වේගය හොයන්න බෑ. මේ චක්කු ආයතනය කියන එක ඇති වෙලා නැති වෙලා යනවා. එතකොට චක්කු ආයතනයේ පවතින වෙලාවට ජීව ආයතනය ඔබ තුල නැහැ. මොකද නාම රූප එකතු වීමෙන්නේ පින්වත්නි ආයතනයක් වෙන්නේ. දැන් මේ වෙලාවේ නාම රූප ධර්මයන් එකතු වෙලා තියෙන්නේ ඇස මුල් කරගෙන නම් චක්කු ආයතනය ඔබට තියෙනවා. කන මුල් කරගෙන නම් සෝත ආයතනය ඔබට තියෙනවා. හැබැයි ජීවහා ආයතනය ඔබට නැහැ. හේතුව දිව ඉන්ද්‍රියක් විදිහට පවතිනවා. ඒක හරි. ඒක ආයතනෙ වෙන්න. දැන් බණ අහනකොට ජීවහා ඉන්ද්‍රියක් තියෙනවා, ආයතනයක් නැහැ. බණ දකින්නකොට මේ දේශනාව දකින්නකොට අපට ඔබ මේ ප්‍රඥා නාලිකාවෙන් ටීවී එකෙන් ඔබ දකින්නකොට ජීවහා ආයතනයේ ක්‍රියාත්මක වෙනවා. හැබැයි මේ චක්කු ආයතනය ඔබට ක්‍රියාත්මක වෙනවා. ඒ ක්‍රියාත්මක වීම තුළ ස්පර්ශ ආයතනයක් ක්‍රියාත්මක වෙන්නේ නැහැ. කාය ආයතනයක් එතන ක්‍රියාත්මක වෙන්නේ නැහැ. එහෙමනම් ආයතන වෙන හැම වෙලාවකම මෙතන නාම රූප ධර්මවල එකතුවක් තියෙනවා. හොඳයි. දැන් ඒ අභ්‍යන්තර ආයතනනේ බාහිර ආයතන වෙන්නේ කොහොමද? දැන් මේ ක්‍රියාවලිය ඇස්සේ පින්වත්නි, මේ ආයතන ක්‍රියාවලිය ඇස්සේ පින්වත්නි සිතුවිලි සමුදායක් ජනිත වුණොත් විතරයි ආයතනයක් වෙන්නේ. අන්න එහෙම මතක තියාගන්නකෝ. ඇස මුල් කරගෙන, කන මුල් කරගෙන, නාසය මුල් කරගෙන, දිව මුල් කරගෙන, කය මුල් කරගෙන, මනස මුල් කරගෙන සිතුවිලි සමුදායක් ජනිත වුණොත් විතරයි එතන ආයතනයක් වෙන්නේ. දිව මුල් කරගෙන මේ මොහොතේ සිතුවිලි දාමයක් හටගෙන නැත්තම්, සිතුවිලි දාමයක් පහළ වෙලා නැත්තම්, ඒ පහළ වෙලා නැති තැනක ජීව ආයතනයක් වෙන්නේ නැහැ. එතකොට සිතුවිලි සමුදායක් ජනිත වුණොත් විතරමයි ඒක ආයතනයක් වෙන්නේ. මොකද නාම ධර්ම ටික එකතු වෙලා තියෙන්න ඕනනේ. මේ කන නිකන් තිබ්බට වැඩක් නැහැ. කන මුල් කරගෙන නාම ධර්ම එකතු වෙන්න ඕන. එහෙනම් මේ ආයතන කියන ස්වභාවය ඇති වෙලා නැති වෙලා යනවා. ඒකයි. හුළඟක් වගේ. ඊටාම ස්වල්ප වේලාවකින් ඇති වෙලා නැති වෙලා යනවා. ඒතර බාහිර ආයතනයක් වෙන්නේ කොහොමද? ශබ්දේ කොහොමද බාහිර ආයතනයක් වෙන්නේ? පින්වත්නි, බාහිරින් ඇහෙන සියලු ශබ්ද ආයතනයක් වෙන්නේ නැහැ. දැන් බුදුරජාණන් වහන්සේ මතක් කරනවානේ මහණෙනි අභ්‍යන්තර ආයතන 6ක් දැනගන්න ඕන, මේ බාහිර ආයතන 6ක් දැනගන්න ඕන කියලා. දැන් බාහිර ආයතන 6 දැනගන්න උවමනා නම් බාහිර ආයතන 6 කියන එක පුද්ගලයාට දැනගන්න අවශ්‍යම තත්වයක් නම් එතකොට බාහිර ආයතනයක් බාහිර ආයතන වෙන්නේ කොහොමද කියන එක අනිවාර්යෙන් දැනගන්න ඕන. අපි කියවනේ දැන් බාහිර ආයතනයත් අනිත්‍ය වශයෙන් දකින්න ඕන කියලා. දැන් ඉස්සලා ඒක දකින්න කලින් මේ බාහිර ආයතනය ආයතනය කියන්නේ මොකක්ද කියලා දැනගන්න ඕනේ. දැන් මෙතන රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ ධම්ම කියන දේවල් බාහිර ආයතන නම් බාහිර මේක ආයතනයක් වෙන්නේ කොහොමද? දැන් බාහිරින් මේක ආයතනයක් වෙන්න නම් ඒ බාහිර ආයතනේ වීම පින්වත්නි, බාහිර ආයතනයක් වෙන්නේ නැහැ සියලු ශබ්ද. බාහිර ආයතනයක් වෙන්නේ නැහැ සියලු ගඳ සුවඳ. බාහිර ආයතනයක් වෙන්නේ නැහැ සියලු රස. බාහිර ආයතනයක් වෙන්නේ නැහැ සියලු රූප. එහෙමනම් ආයතනයක් වෙන්න නම් පින්වත්නි, ඒ දකින්න රූපයේ කෙරෙහි සිතුවිලි ඇති වෙන්න ඕන. අන්න එතකොට ඒක රූපායතනයක් වෙනවා.
අහන ශබ්දයේ කෙරෙහි නාම ධර්මයන් තමන්ගේ ඇතුලේ පහළ වෙන්න ඕන. අන්න එතකොට ඒක බාහිර ශබ්ද ආයතනයක් වෙනවා. කෑම ගොඩාක් තිබ්බට ඒක රස ආයතනයක් වෙන්නේ නැහනේ. එතකොට ඒක ආයතනයක් වෙන්නේ ඒ ආහාරයේ මුල් කරගෙන යම්කිසි සිතුවිලි ටිකක් ඇති වුණොත් අන්න ඒක ඒ රසය තමයි බාහිර රස ආයතනයක් වෙන්නේ. මෙන්න මේ විදියට බාහිර ආයතන 6ත් අභ්‍යන්තර ආයතන 6ත් දැනගන්න ඕන. දැනගත්තාම තමයි යාට ඒක අනිත්‍ය වශයෙන් දැක ගන්න පුළුවන් වෙන්නේ. එතකොට ඇස කියන එකත් ආයතනයක් නෙමෙයි. ඒක ඇස කියන්නේ ඉන්ද්‍රියක්. ඒක නිකන් කණ්ණාඩියක් වගේ ඔහේ පවතිනවා නිකන්. එතකොට ආයතනයක් වෙන්නේ දැන් මේ බාහිර ඇස කියන්නේ නිකන් කණ්ණාඩියක් වගේ කිව්වොත් දැන් කණ්ණාඩිය ළඟට යන හැම එකම කණ්ණාඩියෙන් පේනවනේ. එතකොට ඒක ආයතනයක් වෙන්නේ ඒකට නාම ධර්ම ක්‍රියාත්මක වෙන්න ඕන. අන්න එතකොට චක්කු ආයතනෙ ඒ කියන්නේ ඉන්ද්‍රිය වශයෙන් පවතිනවා. ඒ ඉන්ද්‍රිය ආයතනයක් බවට උඩුදුවන්නේ ආයතනයක් බවට විකාශනය වෙන්නේ ආයතනයක් බවට සංවර්ධනය වෙන්නේ මේ නාම රූප කියන දෙකේ සංකලනයේ එකතු වීම මිශ්‍ර වීමත් සමගයි. නැත්තම් එතන ආයතන නැහැ. ඉන්ද්‍රිය පමණක් ක්‍රියාත්මක වෙනවා. ඒ නිසා දැන් මේ විදියට දකින්නකොට පින්වත්නි යා මේ ඇස සම්බන්ධවත් සම්මාදිට්ඨියට එනවා. කන සම්බන්ධවත් සම්මාදිට්ඨියට එනවා. කොහොමද කන සම්බන්ධව සම්මාදිට්ඨියට එන්නේ? එයා කන පිළිබඳව අනිත්‍ය වශයෙන් දැනගන්නවා. දැන් අනිත්‍ය වශයෙන් දැනගන්නේ මේක නිකන් ඇති මේ කනේ ක්‍රියාවලිය ඇති වෙලා නැති වෙලා යනවා. සම්පූර්ණයෙන්ම මේ හැඟීම් ටිකක් විතරයි ක්‍රියාත්මක වෙන්නේ. මගේ ඇතුලේ සිතුවිලි ටිකක් ක්‍රියාත්මක වෙන්නේ. මේ එළිය ඇති කනක් නැහැ. එළිය ඇති ශබ්දයක් නැහැ. ඒවා සාමාන්‍ය විදියට කොහොමත් පවතිනවා. ඒක මම ඇතුළට ගත්ත විදිහේ මගේ තියෙන නොදන්නාකමේ අරුබුදේ තියෙන්නේ කියලා එයා කන මුල් කරගෙන ඇති වෙන සම්පූර්ණයෙන්ම ක්‍රියාවලිය තුල ඒක අත්දකින්න පටන් ගන්නවා. ඒ අත්දැකීම තුළ තමයි යා ඇසේ කනෙන් ඇස කන නාසය දිව කය මනස කියන ආයතන පිළිබඳ අනිත්‍ය වශයෙන් දකින්න පටන් ගන්නෙ. එතකොට යා ස්පර්ශ ආයතන 6 පිළිබඳවම යථාභූත ස්වභාවය අනිත්‍ය ස්වභාවය දැනගන්නවා. එතකොට අනිත්‍ය ස්වභාවය දැනගන්න යාගේ ජීවිතය තුළ විදර්ශනා දූර උපේක්ෂාවක් තුළ හිත පීඩන්න පටන් ගන්නවා. ඒක හරිම ශාන්තයි. ඒතං සන්තං ඒතං පණීතං. ඒක හරිම ප්‍රණීතයි. ඒ ප්‍රණීත වූ උපේක්ෂාව තුළ එයාගේ ජීවිතයේ පිහිටන්න පටන් ගන්නවා. එතකොට මේ පිහිටීම තුළ තමයි පින්වත්නි පංචස්කන්ධේ වැඩෙන එක නවතින. අන්න ඒකයි නිවනට මේක බර වෙන්නේ. මොකද නිවන කියලා කියන්නේ එක එක විදියට කිව්වට මේ පංචස්කන්ධය තුළ පරිපූර්ණ අවබෝධයක් තුලින්ම තමයි මේක නිවන කියන එක කෙලවර වෙන්නේ. එතකොට ඒ විදියට දකින්නකොට ඒ කියන්නේ ඇස කන නාසය දිව කය මනස කියන ආයතන 6 අනිත්‍ය වශයෙන් දකිනවා. ආයතන 6 මෙතන මතක් කරන්නේ අනිත්‍ය වශයෙන් දක්නාහුගේද දන්නාහුගේද මිත්‍යා දෘෂ්ටිය ප්‍රහාණය වෙනවා කියලානේ කියන්නේ. ඉස්සෙල්ලා දැනගන්නවා ඊට පස්සේ දැක ගන්නවා. එතකොට අනිත්‍ය වශයෙන් දැනගන්නවා අනිත්‍ය වශයෙන් දැක ගන්නවා. ඒ දැක ගන්නවා කියන එක ඒක හැම වෙලාවකම අත්දකින්න පුළුවන්. එයා දැනගන්න හැම දකින්න හැම රූපයකම අනිත්‍යතාවය යාට ප්‍රකට වෙනවා. එතකොට දකින්න හැම රූපයකම ඇතුලේ මේ සත්‍යයේ පුද්ගලයෙක් ගන්න නැහැ කියන එක ප්‍රකට වෙනවා. ඒ කියන්නේ ගෑණියෙක් හෝ පිරිමියෙක් හෝ කවුරු හෝ කෙනෙක් දැක්කහම ඒ දකින්න දේ තුල කිසිම සාරයක් වශයෙන්, නිට්ටය වශයෙන්, සුඛ වශයෙන්, ආත්ම වශයෙන් ඊට පස්සේ එයාගේ ජීවිතයේ මේක හටගත් මේ වහා වෙනස් වෙන දෙයක් විදිහට හැම වෙලාවකම දකිනවා. එතකොට ඒක මම නෙමෙයි, මගේ නෙමෙයි, මගේ ආත්මේ නෙමෙයි කියලා එයා ඒ දකිනවා. එතකොට එයා දකින්න රූපය අතර මේ දැන් අර එක ලස්සන කතාවක් තියෙන්නේ. එක හාමුදුරුවෝ කෙනෙක් භාවනා කර හිටියා. භාවනා කර ඉන්නකොට ඒක පින්වත්නි සම්පූර්ණ ශරීරය තුල ස්ථාවර වෙනවා. මෙතන කියන්නේ ඥානතෝ පස්සතෝ කියලානේ. දන්න කෙනාගේ දකින්න කෙනාගේ මිච්ඡා දිට්ඨි පහියති මිත්‍යා දෘෂ්ටිය සම්පූර්ණයෙන්ම කැඩිලා විනාශ වෙලා සුණු විසුණු වෙලා යනවා කියනවනේ. ඒ සුණු විසුණු වෙලා කියලා කියන්නේ යාගේ දැක්ම සම්පූර්ණයෙන් පිරිසුදුයි කියන එක. ඒ දැක්ම පිරිසුදුයි කියන්නේ යා සෝතාපන්නයි කියන එක. ඒක මේක දැනගෙන දැක ගන්නකොට ඒ දැන ගැනීම සහ දැක ගැනීම තුල පින්වත්නි එයා ඇස මුල් කරගෙන පීඩාවටපත් වෙන්නේ නැහැ. ඇස මුල් කරගෙන පීඩාවන් විඳින තත්වෙට යාගේ උඩු දුවන්නේ නැහැ. කොහොමද? අට්ඨියති පීඩාවටපත් වෙන්නේ නැහැ. ඊට පස්සේ එයාගේ ජීවිතය තුළ හරායති මේ ඇස මුල් කරගෙන මේ ඇස කන නාසය දිව කය මනස මුල් කරගෙන රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ ධම්ම මුල් කරගෙන චක්කු විඤ්ඤාණ සෝත විඤ්ඤාණ ගාන විඤ්ඤාණ જીවහා විඤ්ඤාණ කාය විඤ්ඤාණ මනෝ විඤ්ඤාණ කියන කාරණා මුල් කරගෙන jigucchati යාට පිළිකුලක්මයි උපදින්නේ.
ඇයි අනිත්‍ය වශයෙන් දකින්නවනේ ඇත්ත කතාව දකින්නවනේ අනිත් එතකොට එයාගේ සම්මා මිත්‍යා දිට්ඨිය කැඩීගෙන ගිහින් දැක්ම පිරිසුදු වෙනවා. ඒ දැක්මට අනුව එයාගේ සියලු ආර්යංග වැඩෙනවා. කල්පනා හැදෙනවා. එයාගේ වචන කතා කරනවා සම්මා වාචා උපන් කුසලයේම දියුණු කරගන්න වීරිය කරනවා. සම්මා වායාම ආජීවයේ පිරිසුදු වෙනවා. සිහිය පිහිටනවා. ඒ කුසල් සිතේ ඒකාග්‍රතාවයේ පවතිනවා. මේ ඔක්කොමත් එක්ක යාට සම්පූර්ණයෙන්ම දුක හමාර කරගන්න තැනකට යාපත් වෙනවා. දැන් එහෙමපත් වෙනවා නම් දැන් බුද්ධ දේශනාව අපිට මතක් කරපු කාරණයක් අර අපි ඉස්සලා කියාගෙන ආවේ එකයි. එක හාමුදුරුව කෙනෙක් ඔන්න භාවනා කර හිටියා. ඒතර ගෙදර නෝනායි මහත්තයා අතර පොඩි ආරවුලක් ප්‍රශ්නයක් ඇති වෙලා මේ ප්‍රශ්නේ උඩුදුවලා අන්තිමටම මේ නෝනා ගියා යන්න ගෙදරින්. යනකොට අර මහත්තයාට හිතුණ කෝකටත් පොඩ්ඩක් ගිහින් හොයලා බලන්න ඕන කියලා. ඉතින් මේ මහත්තයා යන ගමන් එතන හාමුදුරුව කෙනෙක් වැඩ හිටියා. ඒ හාමුදුරුවන්ගෙන් ඇහුවා මේ පොඩ්ඩක් පාත්තල වැඳලා ඇහුවා මේ ස්වාමීන් වහන්සේ මෙතනින් මේ ගෑනු කෙනා මේ හාමුදුරුවෝ දිහා බලලා පොඩ්ඩක් hina වෙලා ගිහින් තියෙනවා. එතකොට මේ හාමුදුරුවන්ගෙන් අහනවා ඔබ වහන්සේ දැක්කද මෙතනින් මේ කවුරු හරි කාන්තාවක් යනවා දැක්කද කියලා. එතකොට උන්වහන්සේ කියනවා නෑ කාන්තාවක් නම් දැක්කේ නෑ ඇටසැකිල්ලක් දැක්ක කියලා. කාන්තාවක් නම් දැක්කේ නෑ ඇටසැකිල්ලක් නම් දැක්ක කියලා. ඒ කියන්නේ මේක ස්ථාවර වුණාට පස්සේ ඒ ස්ථාවර වීම තුල පින්වත්නි හැම වෙලාවකම මේ අනිත්‍යතාවය විපරිණාමය මේකේ යථා කතාව හැම වෙලාවකම මේ දකින්න තැනකටපත් වෙනවා. එතකොට ඇස මුල් කරගෙන දැන් සම්මාදිට්ඨිය එතකොට මිච්ඡාදිට්ඨි පහන සූත්‍රය කියන්නේ ඇස මුල් කරගෙන ඇති වෙන ක්‍රියාවලියත් කන මුල් කරගෙන ඇති වෙන ක්‍රියාවලියත් ඒ කියන්නේ ඇස කන නාසය දිවකය මනස කියන අභ්‍යන්තර ආයතන 6 අනිච්චතෝ ඥානතෝ පස්සතෝ මිච්ඡාදිට්ඨි. එතකොට යා මේ ආයතන 6ේම අනිත්‍ය වශයෙන් දකිනවා. අනිත්‍ය වශයෙන් දකින්නේ මේක වෙනස් වෙනවා විපරිණාමයටපත් වෙනවා මං හිතන විදිහ එකක් නෙමෙයි මේක මොහොතක් ගානේ වෙනස් වෙනවා හේතුන් නිසා සකස් වෙච්ච එකක් හේතු නිරුද්ධ වෙනකොට නිරුද්ධ වෙලා යන ස්වභාවයට ආйти දෙයක් ඒක මම නෙමෙයි මගේ නෙමෙයි මගේ ආත්මය නෙමෙයි කියලා මෙහෙම විකාශනීය වෙච්ච කල්පනාවකින් එයා ඒක දකිනකොට ඒ ඇස පිළිබඳ දැන් මම මගේ ආත්මය කියන එක දකින්න එක අනාත්මී පැත්තට බරයිනේ. නමුත් මේක අනිත්‍ය වෙලා යන එකක්. මේක නිට්ටය නෑ නේද? මේක සදාතනික නෑ නේද? ස්ථීර නෑ නේද කියලා දකිනකොට ඒ දකින්න පින්වත්නි ආයතන 6 පිළිබඳ මිත්‍යා දෘෂ්ටිය බැහැර වෙලා එයාගේ ජීවිතේ සම්මාදිටියටපත් වෙනවා. එතකොට එහෙමනම් මෙතන කතා කරන මිත්‍යා දෘෂ්ටිය කියන එක බොහොම ඉහළ මිත්‍යා දෘෂ්ටියක්. මේක බොහොම ඉහළින් කතා කරන්නේ. එහෙමනම් මිත්‍යා දෘෂ්ටිය ප්‍රහාණය කරගන්න තියෙන්නේ Tamanගේ අභ්‍යන්තරය තුළ මේ ආයතන 6 ක්‍රියාත්මක වීම සැබෑවට දැකීමෙන්. ආයතන 6 ක්‍රියාත්මක වීම සැබෑවට දකින්නකොට එයා බාහිර ඇහැට හම්බ වෙන රූපය ගැනත් එයා අනිත්‍ය වශයෙන් දකිනවා. කනට ඇහුවෙන ශබ්දය ගැනත් අනිත්‍ය වශයෙන් දකිනවා. නාසයට දැනෙන ගඳ සුවඳ ගැනත් අනිත්‍ය වශයෙන් දකිනවා. දිවට හම්බ වෙන රසය ගැනත් අනිත්‍ය වශයෙන් දකිනවා. කයට දැනෙන පහස ගැනත් අනිත්‍ය වශයෙන් දකිනවා. මේක බොහොම ප්‍රශස්ත අවස්ථාවක් තමයි මනසට එන සිතුවිලිත් අනිත්‍ය වශයෙන් එයා දකිනවා. ඒ කියන්නේ මනසට හම්බ වෙන මේ ධම්මායතන කියන ස්වභාවයත් අනිත්‍ය වශයෙන් දකිනවා. එතකොට මේ දෙක එකතු වීමෙන් බාහිර අභ්‍යන්තර ආයතන එකතු වීමෙන් ඇති වෙන චක්කු විඥානය, සෝත විඥානය, ගාන විඥානය, જીවහා විඥානය, කාය විඥානය, මනෝ විඥානය කියන සම්පූර්ණයෙන්ම නාම ධර්ම ටික මේ නාම ධර්මත් අනිත්‍ය වෙලා යනවා නේද? ඇති වෙලා නැති වෙලා යනවා නේද? වෙනස් වෙලා යනවා නේද? එතකොට මේ හැම වෙලාවකම සිතුවිලි සමුදායක් ජනිත වෙවි නැවත නැති වෙලා යනවා නේද? සම්පූර්ණයෙන් මේ විඥානස්කන්ධයේ ක්‍රියාත්මක වීම අනිත්‍ය වීමක්මයි නේද කියලා යා දකින්න. ඒ දකින්න යාගේ මිත්‍යා දෘෂ්ටි කැඩිලා යනවා. ඊට පස්සේ යා ඇස කන නාසය දිවකය මනස සහ රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ ධම්ම සහ චක්කු විඥාන සෝත විඥාන ගාන විඥාන જીවහා විඥාන කාය විඥාන මනෝ විඥාන කියන මේ තුනේ එකතු වීම නිසා ඇති වෙන චක්කු සම්පස්ස සෝත සම්පස්ස ස්පර්ශ වීම සෝත සම්පස්ස ගාන සම්පස්ස જીවහා සම්පස්ස කාය සම්පස්ස මනෝ සම්පස්ස කියන මේ ස්පර්ශ කාය හයත් අනිත්‍ය වශයෙන්ම දකිනවා. ස්පර්ශ කාය අනිත්‍ය වශයෙන් දකිනකොට එයාගේ මිත්‍යා දෘෂ්ටිය කැඩීගෙන යනවා, ගැලවිලා යනවා. දැක්ම පිරිසුදු වෙනවා. එයාගේ මිත්‍යා දෘෂ්ටිය දුර වෙලා යනකොට එයාට තේරෙනවා මේ මම තුලින්ම මේ හදාගත්ත මායාවකට නේද මං අහුවෙලා තියෙන්නේ.
නිකන් හැඟීම් ටිකකට නේද මම මේ මගේ කියලා අල්ලගත්තේ. මේක වෙනස් වෙලා යනවා නේද? දැන් මේකේ තියෙන වාසිය තමයි මිත්‍යා දෘෂ්ටිය ප්‍රහාණය වුණාට පස්සේ ලෝකේ වෙනස් වෙනවා කොහොමද? ඒ වෙනස් වෙනකොට එයා කඩා වැටෙන්නේ නැහැ. ඒ කියන්නේ මිත්‍යා දිට්ඨිය තියෙන තාක්කල් ලෝකේ කඩා වැටෙනකොට තමනුත් කඩා වැටෙනවා. හැබැයි මිත්‍යා දෘෂ්ටිය කැඩිලා ගියාට පස්සේ මොකද මෙතන මිත්‍යා දෘෂ්ටිය කැඩෙන්නේ Tamanගේ අභ්‍යන්තරයේ ඇති වෙන නාම රූප ධර්මයන්ගේනේ. තව විදිහකින් කිව්වොත් ආයතන මුල් කරගෙන ඇති වෙන නාම රූප ක්‍රියාත්මක වීමේනේ පින්වත්නි අනිත්‍ය වශයෙන් දකින්නේ. ඒ විදිහට අනිත්‍ය වශයෙන් දකිනකොට මේ ලෝකේම කන පිට හැරුණත් එයාට කිසි අවුලක් නැහැ. ඇයි ලෝකේම කන පිට හැරුණත් එයා දකින්නේ පින්වත්නි මේ ලෝකේම විපරිණාමයටපත් වුණත් අනිත්‍ය වුණත් එයා දකින ඇත්ත කතාව නේද මේ මම තවදුරටත් දකින්නේ කියලා එයාට ඇති වෙච්ච මේ මිත්‍යා දෘෂ්ටිය විනාශ වීම තවදුරටත් සම්මාදිට්ඨිය පැත්තට වඩාත් කිට්ටු වෙන්න පුළුවන්. දැන් බාහිර දරුවා දැන් ඇසනම් ඇස අනිත්‍ය වශයෙන් දකිනකොට එයා ඇසට හම්බෙන දරුවා කියන රූපයත් අනිත්‍ය වශයෙන් දකින්න. එතකොට රූපේ වෙනස් වෙනවා කියලානේ එයා දකින්නේ. රූපය අනිත්‍ය වෙනවා කියලා දකිනකොට දරුවාට බරපතල අර්බුදයකට මුහුණ දෙන්න උනත් දරුවා වෙනස් වුණත් එයාට දුක හටගන්නේ. එවනම් මේ මිත්‍යා දෘෂ්ටිය කියන ස්වභාවය නිසාම තමයි යම් කෙනෙකුට ඇස මුල් කරගෙන දුක හටගන්නේ. එතකොට ඇසට හම්බ වෙන රූපේ යථා කතාව ඇත්ත කතාව දැනගත්තට පස්සේ දරුවත් වෙනස් වෙනවා. දරුවත් අනිත්‍ය දෙයක් නේද කියලා දකිනකොට ඒ දරුවා අනිත්‍ය වෙනකොට කිසි අර්බුදයක් නැහැ. කනත් අනිත්‍යයි, ශබ්දයත් අනිත්‍යයි විදියට දකින්නේ. අනිච්චතෝ ඥානතෝ පස්සතෝ මිච්ඡාදිට්ඨිනි. කන සම්බන්ධ යථා කතාව දක්නාහුගේ මිත්‍යා දෘෂ්ටිය ප්‍රහාණය වෙනවා කියලානේ මෙතන කියන්නේ. එතකොට කන සම්බන්ධව දන්න කෙනාගේ දකින්න කෙනාගේ මිත්‍යා දෘෂ්ටිය ප්‍රහාණය වෙනවා නම් එතකොට කනට අහුවෙන දේවල්, ඇහෙන දේවල් වෙනස් වෙනකොට එයාට කිසි ප්‍රශ්නයක් නැහැ. ඇයි? එයා ජීවිතේ පුහුණු කරපු දෙයක් තමයි එයාට තවදුරටත් අත්දකින්න හම්බ වෙන්නේ. මං කියන්නේ මෙතන මේ මිච්ඡාදිට්ඨි පහන සූත්‍රයේ කියන විදිහට අපේ අභ්‍යන්තර බාහිර නාම රූප ධර්මයන්ගේ ක්‍රියාත්මක වීම සම්පූර්ණයෙන් අනිත්‍ය වශයෙන් දැක්කට පස්සේ එයාට මේ ලෝකෙම පෙරළුණත් එයාට කිසි ගැටලුවක් නැහැ. මොකද එයා දන්න දේ තමයි මේ ක්‍රියාත්මක වෙන්නේ කියලා එයාට හිත හදාගන්න පුළුවන් පින්වත්නි. එතකොට මේ හිත හදාගන්න හැම වෙලාවකම විදර්ශනා දූර උපේක්ෂාවකට හිත පිහිටනවා. ඒක බොහොම ශාන්තයි. ඒක බොහොම ප්‍රණීතයි. ඒ ශාන්ත ප්‍රණීත විදර්ශනා දුර උපේක්ෂාවේ හිත පිහිටන එකේ වාසිය තමයි අනාගතයේ පංචස්කන්ධය උඩුදුවන්නේ. පංචස්කන්ධයක් මෝරන්නේ නැහැ. පංචස්කන්ධයක් වැඩෙන්නේ නැහැ. පංචස්කන්ධයේ වැඩෙන්නේ කියන්නේ පංච උපාදානස්කන්ධයක් වැඩෙන්නේ නැහැ. වැඩෙන්නේ නැති නිසාම මේ මිත්‍යා දෘෂ්ටිය ප්‍රහාණය වෙච්ච ජීවිතය තුළ ඒක තවදුරටත් සංවර්ධනය වෙනවා. හේතුව තමයි නැවත පුනර්භවයක් ඇති කරන්නේ නැති විදිහටම තණ්හාව ක්ෂය වෙලා යනවා. එහෙමනම් අපට පුළුවන් මේ මිච්ඡාදිට්ඨි පහන සූත්‍රයට අනුව මිත්‍යා දෘෂ්ටිය ප්‍රහාණය කරගන්න කෙනෙක් මේ බාහිර අභ්‍යන්තර ආයතන 6ත් බාහිර ආයතන 6ත් විඥාන කාය 6ත් ස්පර්ශ කාය 6ත් අනිත්‍ය වශයෙන් දකිනකොට ඒ දැකීම තුලම පින්වත්නි යාට ධර්මයේ තුලින් තවදුරටත් මේ සම්පූර්ණ කරගත යුතු ඉහළ ආධ්‍යාත්මික තලයකට Tamange හිතපත් කරගන්න පුළුවන්. එහෙම පත් කරගත්තාම වෙන විශාලම වාසිය තමයි මේ ලෝකයේම කඩා වැටීගෙන ලෝකයේම රිද්මය හෙළවීගෙන ලෝකයේම වෙනස් වීගෙන යනකොට ඒ ලෝකයේ දිහා මෙතන ලෝකය කියලා මම කිව්වේ ආයෙත් ඔබට කියනවා මේ සම්පූර්ණයෙන්ම ඇස නම් වූ ලෝකයේ, කන නම් වූ ලෝකයේ, නාසය නම් වූ ලෝකයේ, දිව නම් වූ ලෝකයේ, ශරීරය මේ කය නම් වූ ලෝකයේ, මනස නම් වූ ලෝකයේ නිසා නිමිති ගැනීමක් හෝ අනුනිමිති ගැනීමක් නැහැ. මොකද එයා හැම වෙලාවකම අනිත්‍ය වශයෙන් දකින්නේ. ඒ නිසා ඔබ හදාගත්ත ලෝකයේ හැම වෙලාවකම දවසකට විනාඩියක් දෙකක් හරි අනිත්‍ය වශයෙන් දකින්න පුළුවන් ශ්‍රාවකයෙක් වෙන්න කියලයි මම ඔබට යෝජනා කරන්නේ. ඒ දැකීම තුළ ඔබේ මිත්‍යා දෘෂ්ටිය සම්පූර්ණයෙන් ප්‍රහාණය වෙලා ගිහින් සම්මාදිට්ඨික ශ්‍රාවකයෙක් වෙන්න ඔබට අවස්ථාව ලැබෙනවා. ඔබ හැම දිනාටම මේ දේශනාව ජීවිත අවබෝධයේ පිණිස උපකාර වේවා. ඔබ හැම දිනාටම තෙරුවන් සරණයි. රාගක්ඛයෝ නිබ්බානං